ඉතින් ඔයගොල්ලෝ ආයිබෝන් කියලා පිළිගන්නවා Visual Testing LK YouTube channel එකේ තියෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ ගොඩක් කාලයක් තිස්සේ බලාගෙන හිටපු එකක්. ඉතින් ඒ වගේම මේක කාලයකට පස්සේ මම කැමරාව ඉස්සරහ පැනී ඉඳලා අනික Arduino project එකක් ගෙන කාලයකට පස්සේ ගෙන වීඩියෝ එකක්. ඉතින් මොකද මේ කාලේ ඔයගොල්ලෝ මොනවද Arduino වලින් ඉස්සරහට ඉතින් ඒ කියන්නේ comment section එකේ නැත්තම් මගේ පල්ලා WhatsApp numbers තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් ඒ හරහා මාව දැනුවත් කරන්න. ඉතින් ඒ වගේම මේ channel එකේ අලුත්ම update එකක් ඉස්සරහට එනවා. ඉතින් අද කරන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් බලාගෙන හිටපු දෙයක්. ඉතින් ඒක තමයි කොහොමද අපි අපේ Arduino එකයි LCD display එකයි use කරලා calculator එකක්. ඉතින් calculator එකක් කියන්නේ ඉතින් මේකට LCD display එක Arduino එකයි අපිට keypad එකක් ඕනේ නම් මම අනිවාර්යෙන් මේ වීඩියෝ දෙක ගැන වීඩියෝ දෙකක් කරා. ඒ වීඩියෝ දෙක බලලා ඉන්න මේ වීඩියෝ එක කරනවා නම් ඉතින් අද කරන්න යන්නේ මේ ප්‍රොජෙක්ට් එක. ඉතින් ඕගොල්ලන්ට මේ ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට ගිහිල්ලාම ඉතුරු විස්තර ටික කතා කරමු. Audio Jungle. ඉතින් අද අපි ගන්න ප්‍රොජෙක්ට් එකට අපිට ඕනේ නම් 16:2 LCD මොඩියුල් එකක්. ඉතින් ඒ එන්නේ ඒක මෙතනින් හට නැතිනම් ඉතින් ඒ වගේම 8 bit මෙන්න මේ කියන්නේ අපේ keypad view ඕනේ නා. ඒ වගේම Arduino එක ඕනේ නා. දැන් නම් මම මගේ බෝඩ් එකම පිච්චිලා මම Arduino Uno එක මගේ මෙන්න මේ PC එකේ පිටිපසින් යන NeoPixel වලට සම්බන්ධ කරලා තියෙන්නේ. මේක ලස්සනයි නේ. quality එකක් නැතුව ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්න තියෙන අකමැත්තට. ඉතින් මම ඒකත් ෆොටෝ එකක් විදියට පෙන්නන්නම්. මගේ පිටිපස්සේ බඩු ටිකක් පේන ඇති. අපි බලමු කොහොමද මෙන්න මේ සර්කිට් එක හදාගන්නේ. ඒ වගේම මොකද්ද මේකට ඕනේ කෝඩ් එක. මේක හරිම ලේසි එකක්. මොකද්ද ඕනේ කෝඩ් එක. මේ වගේ හැම දෙයක්ම කතා කරමු. එහෙනම් ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඉතින් මේ සඳහා ඕනේ නා අපිට Arduino board එකක්. ඉතින් ඒ වගේම මේකට අපි keypad එකකුත් යොදා ගන්නවා. ඉතින් ඒ වගේම අපි LCD display එකකුත් යොදා ගන්නවා. ඉතින් මේ තුන හදාගෙන තමයි අපි වැඩේ කරන්නේ. දැන් ඔයගොල්ලෝ circuit එක display වෙයි. ඉතින් මෙන්න මේ circuit එකට අනුව ඔයගොල්ලන්ට වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මේකේ මම pin diagram ඔක්කොම දීලා තියෙනවා. අනිවාර්යෙන් පල්ලෙහා දාන්නම්. මෙන්න මේ photo එක ඔයගොල්ලෝ download කරගෙන මේක බලාගෙන ඔයගොල්ලෝ වැඩේ කරන්න. ඉතින් මේක තමයි circuit diagram එක සම්බන්ධයෙන් කියනවා නම් කරන්න තියෙන්නේ. මොකද මම මේක පිළිබඳ කලින් ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. LCD display video එකේදී LCD display එක ඉතින් ඔයගොල්ලෝ දන්නේ ඒකට කොහොමද පින්න හයි කරන්න කියලා. ඊට පස්සේ මේ ඔයගොල්ලෝ දන්නා මේ කොහොමද keypad එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ ඔක්කොම එකතු කරලා තමයි අද වීඩියෝ එක කරන්නේ. එහෙනම් ඉතින් අපි දැන් මෙතන circuit diagram එක හදාගන්න බලුවා. අපි බලමු දැන් කොහොමද මේකට කෝඩ් එක ලියාගන්නේ කියලා. මේක තමයි ඔයගොල්ලෝ ටිකක් වැදගත් වෙන පාර්ට් එක. හරි ඉතින් ඔන්න මම මෙන්න මේ ෆයිල් එක ඔයගොල්ලන්ට දාලා තියන්නම්. ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම මේක ඕපන් කරගෙන තියෙනවා. ඇත්තටම මෙන්න මේක ඔයගොල්ලෝ දන්නේ නැති දෙයක් ඇත්තෙම නැහැ. පොඩි දේවල් ටිකක් තියෙනවා අලුතෙන් එක්කුණ. මෙන්න මේක ඔයගොල්ලෝ දන්නවා. මෙන්න මේක 𝗖𝗁 මොඩියුල් එකේ වීඩියෝ එක මම කරා. මෙතන keypad එක ඒකත් මම කරා. මෙන්න මෙතන මෙන්න මේ ටික මෙන්න මේ bytes හදාගෙන තියෙනවා. මේ errors 4ක් හදාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට මම මේවා ටික කරන් තියෙනවා. ඊට පස්සේ මේ my keypad කියන එකට මේ errors ටික ඔක්කොම දාගෙන තියෙනවා. ඒ වගේ ටික මම keypad වීඩියෝ එක දිගලා ඒකයි මම මේකේ විශේෂයෙන් කියන්නේ නැත්තේ. මම ඕන ටික විතරක් විශේෂයෙන් කියනවා. මෙන්න මෙතන හදාගෙන තින්නේ අපිට ඉස්සරහදී ඕන වෙන variable. ඒ කියන්නේ මොකක් හරි දෙයක් store කරගන්න ඕනේ නේවා. ඉතින් මෙතන string නම් ඒවල තමයි අපි දෙන key input තියාගන්නේ. answer වල තමයි අපි calculate කරලා දෙන එක තියෙන්නේ operation වල. ඒ කියන්නේ අපි enter කරන operation එක වෙන්නේ. මෙතන අපි පොඩි startup එකක් වගේ දීලා තියෙනවා. LCD begin කරලා init කරලා මෙතන Arduino make invention Arduino based calculator Navindu subscribe කියලා පොඩි startup එකක් ගිහිල්ලා අපිට type කරන්න අවස්ථාව වෙනවා. මෙතන තියෙන දේ මම විශේෂයෙන් කියන්නේ නැහැ. මේක ටිකක් අමාරු වෙයි කියලා හිතනවා ඔයගොල්ලන්ට. මෙන්න මේකේ වෙන්නේ num1 කියනවා. num1 එකේ කියන්නේ නම් සමාන වෙනවා num1 එකේ එබන කීයකට. ඒ කියන්නේ num1 එකේ දැන් මොනස් මේව නැහැ. අපි 1000 බෝ කියමු. එතකොට එන්නේ එක num1 එකේ ස්ලෝ වෙනවා 1000 විදියට. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනි එකේදී num2 ඒ කියන්නේ අපි ඔපරේෂන් එකක් දුන්නා. මේ ඔපරේෂන් එක තමයි ඒ කියන්නේ ඔපරේෂන් එක කියන්නේ මෙන්න මේක හරි මෙන්න මේක හරි මේක හරි. දැන් මේක දුන්නා නම්
දෙවෙනියට ඒක ස්ටෝර් වෙනවා ඔපරේෂන් කියන එකේ. ඊට පස්සේ මෙන්න මෙතන num2 එකේ ඒ ඔපරේෂන් එක ගැහුවට පස්සේ කියන්නේ දැන් ගුණ වෙන්න ඕනේ මොකෙන්ද කියලා කියනවා. දැන් 12 ගුණ වෙනවා 2කින් කිව්වොත් 24යි උත්තරේ 2. ඒක තමයි දෙවෙනි num2 කියන එකේ ස්ටෝර් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තමයි ඔයගොල්ලන්ට අදගන්න කොටස. මෙන්න මේ ඔපරේෂන් එක සමාන වුණොත් මෙන්න මේකට num1 ඒකට එන්නේ 12 නම් මෙන්න මේකෙන් එකතු වෙනවා num2 දෙවෙනියට එන උත්තරේ ඒක 2. එතකොට 24 උත්තරේ එනවා. මෙතනත් එන්නේ එහෙමයි ඔපරේෂන් එකක් දීලා තියෙනවා ඍණ විදියට num1 කියන එකේ ස්ටෝර් වෙලා තියෙනවා නම් 1000 මේකේ තියෙන num2 එකේ 500 තියෙනවා නම් ඒක අඩු වෙලා ආන්සර් කියන එකට ස්ටෝර් වෙනවා. මේ විදියට බෙදෙනවා ගුණ වෙනවා ඔක්කොම වෙනවා. දැන් හැබැයි ඔයගොල්ලෝ හිතනවා මේ හැම එකේම ආන්සර් තියෙන. එතකොට ඒ ඔක්කොම එකතු වෙලායි කියලා නැහැ. මේක if condition එකක් ඇතුළට ගියාට පස්සේ ආයි අනිත් ඒවා එකකටවත් යන්නේ නැහැ. මේකට ගියොත් මේකට නැහැ. මේකටත් නැහැ. ඉතින් ඒ වගේ අවුල්ටි ඒ වගේ මොනවත් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ හිතන තරම් මේකට ගියොත් මෙන්න මේකේ ස්ටෝර් වෙනවා. නමුත් මෙන්න මේවායේ මොනවත් යන්නේ නැහැ. ඊට පස්සේ අන්තිමේදී සමාන කරාට පස්සේ මෙන්න මේක print වෙනවා. මේ සමාන කරන එක තමයි උඩින්ම දීලා තියෙන්නේ. මේක print වෙනවා. ඊට පස්සේ මෙතන if else ඒක clear කරන function එකක් තියෙනවා මේකේ. මේ තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවනේ අනිවාර්යෙන් keypad එකක් කියන්නේ මේ calculator එකක් කියන්නේ ක්‍රියා එකකුත් තියෙනවනේ. මෙන්න මෙතන C එක අන්තිමට තියෙන අර තරු ලකුණේ තමයි යෝමන මත විදියට ඒක එම්බුවට පස්සේ ඔක්කොම ක්ලියර් වෙලා අපිට ආයි ටයිප් කරන්න පුළුවන් විදියට හැදෙනවා. ඉතින් මේක තමයි අපේ calculator එක සුපිරියර් වැඩ කරනවා. ඉතින් මොනවා හරි අවුල් දීපොත් කියන්න මොකද ඕගොල්ලෝ දාන පින් අනුව මෙන්න මේක වෙනස් වෙනවා. අනිවාර්යෙන් අර keypad වීඩියෝ බලන්න. එතකොට ඕගොල්ලන්ට හොඳ අදහසක් එයි. මේකදී විශේෂයෙන්ම කී ඉන්න ඕනේ නැතිඳ ඕගොල්ලෝ data තියාගෙන තමයි බලන්නේ. ඉතින් මේ වගේ අවුල් හින්දා මම මේක ඉක්මනට ඉවර කරනවා. ඉතින් මෙතනට ඕගොල්ලන්ට 7 ඕන නම් ඕගොල්ලෝ දන්නවනේ 1 2 3 4 5 6 7 8 9 මේ විදිහට තියෙනවා. ඕගොල්ලන්ට ඕනේ ඉතින් හදාගන්න මෙතනට 7 දෙන්න පුළුවන්. ඕන එකක් දෙන්න පුළුවන් වෙනස් කරලා බලන්න. ඒ කියන්නේ මෙන්න මෙතන 7 ඇවිල්ලා මෙතන 8 ඇවිල්ලා මෙතන 9 ඇවිල්ලා ඒ විදිහට ඕගොල්ලන්ට ඕන විදිහට calculator customize කරගන්න. මෙන්න මේ අංක ටික ඒ කියන්නේ මෙන්න මේ මේවා ටික පල්ලෙහාට දාන්න ඕන. ඒ වගේ වෙනස් ඒවා ඕගොල්ලෝ try කරලා බලන්න. ඉතින් ඒ වීඩියෝ ඒ වගේ කරන දේවල් මගේ පල්ලෙහාට තියෙන නම්බර් එකටත් එවන්න මම ඒවා බලන්න. ඉතින් මම දැන් මේක verify කරගන්න. එතකොට මොනවද අවුලක් වෙන්නේ නැහැ. ඔය දැක්කනේ. ඊට පස්සේ අප්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම අප්ලෝඩ් කරන්න මම ප්ලග් කරලා නැහැ. මම මේ වැඩ කරන අතරේ තමයි ඔයගොල්ලෝ මේක එක්ස්ප්ලেইন කරන්නේ. ඉතින් ඕගොල්ලොත් අප්ලෝඩ් කරලා බලන්න. දැන් අපි බලමු මේකේ අවුට්පුට් එක කොහොමද කියලා. හරි. මෙන්න මේ විදිහට මේක වෙනවා. Arduino make invention. Arduino based calculator කියලා යනවා. Navindu subscribe කියලා යනවා. දැන් ඔන්න අපිට එන්න ගන්න තියෙන මම 𝗂𝗏. හරි මම 𝗂𝗏. ඔයගොල්ලන්ට වෙන්නේ නැති 𝗂𝗏 12. ඊට පස්සේ මම බෙදීමේ ලකුණ ඔබන මෙතනින් 2 කියලා දෙනවා. හරි. දැන් මම මෙතන hash මෙතන ඔයගොල්ලන්ට තියෙන අර මොකද්ද මට නම මතක නැහැ. hashද මොකද්ද කියලා කියන්නේ. ඒක කියව ගමන් 6යි කියලා උත්තරය එනවා. මම ආයි ක්ලියර් කරගන්නවා. ඊට පස්සේ 56 ගහනවා. ඒක ගුණ කරනවා 8න්. මම මේක 5න් ගුණ කරනවා. මෙතන මම දැන් සමාන කරගන්නවා. 280යි කියලා උත්තරේ එනවා. Audio Jungle. හරි ඉතින් ඔයගොල්ලෝ මොකද හිතන්නේ අද කරපු වීඩියෝ එක මෙන්න මේ වගේ ප්‍රොජෙක්ට් ඉස්සරහට අරන් එන්නද මේ වගේ විස්තර දාන්න. ඉතින් කියන්න තවත් දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ මගේ channel එක බලලා කරන Arduino project ගැන විස්තර පල්ලා දින මගේ නම්බර් එකට WhatsApp ඇවිල්ලා හරි Telegram හරි ඒ දෙකේම ඉන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් මට ඒක share කරන්න. ඉතින් මම ඉස්සරහට හිතන් ඉන්නවා පොඩි කම්පිටිෂන් කියන්නේ ඕගොල්ලෝ කරන මේවා එකතු කරලා ඒවෙන් හොඳ ඒවා තෝරලා මගේ channel එකේ publish කරන්න අනිත් කට්ටියට මේ වගේ content බලා ගන්න පුළුවන් විදියට. හරි ඉතින් මම කන්නඩියත් එහා පැත්තට ගැලවුවා. මට ඒක අමාරු හින්දා. හරි ඉතින් ඕගොල්ලෝ මොකක්ද දන්නේ අද වීඩියෝ එක ගැන අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම share කරන්න ඕගොල්ලෝගේ යාළුවන්ට මේ දන්න හැමෝටම share කරලා support එකක් දෙන්න. අනිවාර්යෙන් මේ වගේ දේවල් ගැන ඉගෙන ගන්න ඉන්න කට්ටියට මේ වීඩියෝ share කරන්න. ඉතින් ඒ වගේම අද ඒක තේරුම් නැත්නම් මම කෝඩ් එකේ කෝඩ් එක දාලා ඇති පල්ලෙහා කමෙන්ට් description එකේ. ඉතින් ඒ විස්තර ඒව ටිකේ තියෙනවා.
ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මොනවා හරි තේරුම් නැති ඕනම දෙයක් වැරද්දක් තියෙන ඕනම වැරද්දක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඒ වගේම අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් අපි අදට sign out වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට අරන් එනවා. එහෙනම් ඉතින් මම අදට sign out වෙනවා. මම නවිදු ජයවර්ධන.